සුපිරියට හදලා තියෙන්නේ දැන් මේ ඕවා ටික. යන් ඉතින් කට්ටිය අදාළ එහෙම ආතල් එකේ ෂීන් එක අවුලක් නෑ. අද හැදුවා පොඩ්ඩක් පාර පොඩි තමයි අපි දාලා තියෙන්නේ. ටිකක් කරනවා. හරි ඉතින් ගයිස් පැටලුණා අවුලක් නෑ ඉතින් යනවා. පෙරලෙනවද මගේ එක? 3 ඌ බස් එක පොලේ ගහලා ගයිස් ඒ බෆර් මට පොඩි සතුටක් තියෙන සතුටක් කියන්නේ පොඩි කියන්නේ පොඩි නෑ පොඩි පොඩි කියලා හිතන්න එපා. හරි ඉතින් ගයිස් ඒක මට අවුලක් නෑ මම සීන් එක අවුලක් නෑ. ඒ නිසා ඒ හැටි ගණන් ගන්න එපා. ගයිස් ඒ වීඩියෝ එකට වීව්ස් තියෙනවා 100 මං එද්දි 110ක් තිබ්බේ. අයියෝ ඈ සබ්ස්ක්‍රයිබ් ඉන්නවා 384ක්. මගේ වීඩියෝ එක ගයිස් දැන් මම බෆර් එක හදන වීඩියෝ එක දැම්මනේ හරිද? ඒකේ දැන් ඒක කට්ටිය දැන් බලලා දැන් බලලා තියෙනවා ගයිස් 110ක්. ඒ 110 10 දෙනාම ලයික් කරා නම් ඉවරනේ. ඉතින් උඹලා ඒකට යකෝ නිකන් ලයික් එක ඔබන්නනේ තියෙන්නේ උඹලා. අත ලැබුවා කියලා අත කැඩෙන්නේ නෑ නේ බං. නිකන් ඔබලා පල්යව්. ඒක අවුලක් නෑ ඔබ ඔබ. සබ්ස්ක්‍රයිබ් ලොකු වීඩියෝ වලින් ඕනෙත් නෑ. ලොකු වීඩියෝ වලින් ලයික් එකක්වත් දාහන් ඈ. ඒ දාහන් ඈ. ගයිස් දැන් ඌ පාර හරි තව ටිකක් තියෙනවා. අම්මා සිරි වෙනවා ආයි වීල් මඩ කරන වීල්. වීල් තමයි මේ පාර කෑවේ. ආ ආ පෙළුණා. ඒ හරි කොහොම පෙළුණා ගයිස් මගේ සන් කැප් එක ගැලවිලා. ඔය ආවාසයක් තියෙනවද? ගයිස් මෙතන හරු මෙතන හරු. ආ එහෙ ගියාද ඔයාලා? අර යන්නෙත් නෑ අර පැත්තේ යන්නෙත් නෑ. හරිද? යකා අර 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 හරි එන්න හරෝ හරි යන්න බෑ ගයිස්. අන්‍ය වීඩියෝ එක ආවේ මං දැන් අපි ඉස්කෝලේ බලන මං ඉන්න මට වද දෙනවා ඉස්කෝලෙන් ගයිස් වීඩියෝ එකක් දාපන් වීඩියෝ එකක් දාපන් වීඩියෝ එකක් දාපන් වීඩියෝ එකක් දාපන් කියලා. ගයිස් අර ඒකේ දෙන්නෙක් ඉන්නවා හොඳ වීඩියෝ එකක් දාපන් වීඩියෝ මං කිව්වා ඒ ඔය වීඩියෝ දෙයක් දැම්මේ බෆර් එක හදන කියලා. උන්ට එව්ව බලන්න බැරිලු බස් එකේ ට්‍රිප් එකක් යන්නේ මොකක්ද දාන්න මං මේ උන්ටයි මං සබ්ස්ක්‍රයිබ් කරපු කට්ටියට තමයි බලන්න දැම්මේ. ගයිස් පුළුවන් තරම් ආ මං WhatsApp එකෙත් එකක් හැදුවා. මං ඒක ලින්ක් එක දාන්න දන්නේ නැහැ YouTube එකට. තමයි සීන් එක. WhatsApp එකේ ඔයාලා ගිහින් අන්න මේ චැනල් එකේ නම හරිද? චැනල් එකේ නමම ගහන්න. ඒකට එනවා සුපිරියට. හරිද? ලස්සනට. ගයිස් මීට ඔය පෙරලෙන්න එපා. දෙයට අවුලක් නෑ අවුලක් නෑ අවුලක් නෑ අවුලක් නෑ අවුලක් නෑ. ස්පොයිලර් ගැලවිලා සන් කැප් එකත් ගැලවිලා තියෙන්නේ මේ. දැක්කනේ සබ්ස්ක්‍රයිබ් එකත් ගැලවිලා තියෙන්නේ. KDH එකත් ගෙදර තියෙනවා අතලේ. ගයිස් මේ වීඩියෝ එකට වීව්ස් 200ක් ඕනේ. මට දවසෙන් දවසට 100 100 වැඩි වෙන්න ඕනේ. දැන් මේ වීඩියෝ එකට වීව්ස් 200ක් ඕනේ. ඊළඟ වීඩියෝ එකට වීව්ස් 300ක්. ඔහොම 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 ඔහොම. ගයිස් බලන්න දැන්ට විනාඩි 4යි තප්පර 5ක් ගිහිල්ලා තියෙනවා අවුලක් නෑ. ගයිස් විනාඩි මේක විනාඩි 3යි 7 තප්පර 45කට වැඩියෙන් දාන්න ඕන. ඒ 3යි 40 දැම්මම මේක ෂෝට් වීඩියෝ එකක් විදියට වැටෙන්නේ. මං එදා දැම්ම ෂෝට් වීඩියෝ එකක් දැම්ම ලොකු වීඩියෝ එකක්. ඒක ෂෝට් වීඩියෝ එකක් වගේ වැටලා තියෙන්නේ. හරි අපි යනවා. බස් එක සුපිරියට යනවා එහෙම අවුලක් නෑ. එදා අර අපි ට්‍රිප් එක කියලා කැලේ අතේ ආපු වීඩියෝ එක කට්ටිය බලපු අය දන්නවා මොකද බස් වල වුනේ කියලා. මේ සන් කැප් එක එහෙම මං ඇලෙව්වා ගැලවිලා. ස්පොයිලර් තාම හැදුවේ නෑ. මං ස්පොයිලර් හදන වීඩියෝ එකක් දාන්න. ගයිස් පාලම හැදුවා. තව යටට හැරුවා වල් ටිකක්. අද හැදුවේ දැන් මඩ ගතිය තියෙනවා. මේ පේනවනේ මඩ අර අතන හාරලා තියෙන්නේ.. ඇත්තටම හරවා සුපිරියටම හරවා. ඕ මොකද උඩ පොලිසියට ටිප් එකක් කඩි ඇවිල්ලා ගයිස්. ඔන්න අලුත් යාඩ් එක. හරි අපි එතන යනවා. මම මිස්ටර් උදි..